සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL Vehicle Sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම දෙනාටම. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන වෑන් රථයක් ගැන තොරතුරු. මේ වීඩියෝ එක මුල ඉඳන් ස්කිප් නොකර බලන්න. මොකද වීඩියෝ එකේ ඔයාලට වැදගත් වෙයි කියලා හිතන කරුණු ගොඩක් ගැන කතා කරන නිසා. වීඩියෝ එකට යන කලින් ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපි සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් මාක් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ වෑන් රථය Toyota KDH 201 Super GL කාණ්ඩයට අයත් වන වෑන් රථයක්. මේකේ බ්‍රෑන්ඩ් එක Toyota. මේකේ මොඩල් එක KDH Super GL. Van එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2008 අවුරුද්දේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2012 අවුරුද්දේ. නිෂ්පාදිත රට ජපානය. මේ Toyota KDH රථයේ ෆොටෝස් දිහා බැලු බැල්මටම පේනවා මේක සුපිරිම තත්ත්වයේ තියෙන වෑන් රථයක් කියලා. අනික SL Vehicle Sale අපි YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. ඉතින් මේ Toyota KDH Super GL van රථයත් ඒ වගේ එකක්. Dual AC, adjustable seats, power steering, power mirror, power shutter, fully light fitted glasses, auto sliding doors, body kit with LED lights, comfortable seats, fully upholstered, multifunctional steering wheel, scope lights, alloy wheel, center lock, remote lock, remote key, DVD, reverse camera වගේ පහසුකම් වලින් මේ වෑන් රථය සමන්විත වෙනවා. වාහනේ බොඩි එක, පේන්ට් එක වගේම වාහනේ ඉන්ටීරියර් එකත් 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා කියලා අයිතිකරු අපිට සඳහන් කරා. මේකේ ෆුවල් ටයිප් එක ඩීසල්. මේ වෑන් එක තෙල් වැඩ කරන අතින් ඉතාම හොඳ තැනක තියෙනවා. එන්ජින් එක 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා වගේම වෑන් එකේ එන්ජින් එක 2500 cc එන්ජිමකින් තමයි සමන්විත වෙන්නේ. මේ වෑන් එක ඔටෝ ගියර් සිස්ටම් එකකින් සමන්විත වෑන් රථයක්. ඒ වගේම වෑන් එකට අලුතින් බැටරි එක යෙදුවා කියලත් අයිතිකරු අපිට සඳහන් කරා. දැනට මේ Toyota KDH Super GL van රථය තියෙන්නේ දෙවන අයිතිකරු ළඟ. තව අපිට අයිතිකරු කිව්වා මේ වෑන් රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලි ලියකියවිලි තියෙනවා කියලා. ඉතින් ඔයාලට සර්විස් වාර්තා බලපත්‍ර හා ලියකියවිලි සියල්ල පරීක්ෂා කර බලන්නත් පුළුවන්. දැනට මේ Toyota KDH van රථය කිලෝමීටර් 1,16,000ක් දුරක් ධාවනය කරලා තියෙනවා. මේ වාහනේ තියෙන්නේ අම්පාර ප්‍රදේශයේ. ඒ වගේම අවශ්‍ය නම් ලීසින් පහසුකම් වුණත් සපයා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු අපිට සඳහන් කරේ. ලියාපදිංචි සහතිකය සඳහා ලයිෆ් ටයිම් වගකීමකුත් එන්ජින් එක සඳහා මාස 6ක වගකීමකුත් අයිතිකරු විසින් ලබා දෙන්න පුළුවන් කියලා සඳහන් කරා. වාහනේ මිල විදියට රුපියල් 1,39,50,000ක මුදලක් අයිතිකරු බලාපොරොත්තු වෙනවා. ගාන වෙනසක් කරලා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු නම් කිව්වේ. ඉතින් අයිතිකරුට කෝල් කරලා බලන්න. අයිතිකරුගේ දුරකථන අංකය තමයි 077 91 71 685. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අනිත් අයටත් දැනගන්න වීඩියෝ එක ෂෙයා කරලා අපිටත් පොඩි සපෝට් එකක් දෙන්න. ඒ වගේම තවත් වාහන ගැන විස්තර චැනල් එකේ දාලා තියෙනවා. මේ වාහනේ සෙට් වෙන්නේ නැත්නම් චැනල් එකේ අනිත් වීඩියෝස් බලන්න කියලා ආරාධනා කරනවා. හොඳයි, එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්.